මේ මෝසස් පටුමග වාලුකාරම් පන්සල ඉදිරිපිට තියෙන පාරේ දෙපැත්තටම කවුරු හරි කුණු ගෙනල්ලා දානවා. මේ ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. මොකද මේ කුණු දාන්නේ අද ඊයේ නෙමෙයි. මේ එකම කෙනා තමයි මෙතනට කුණු ගෙනල්ලා දාන්නේ. පොඩි බෑගුත් නෙමෙයි, ලොකු බෑග් ගෙනල්ලා දාන්නේ. එතනින් යන්න එන්න බෑ, හරිම ගඳයි. මොකද මාළු බොකු ඔය ඉස්සෝලු අරවා මේවා තියෙන හැම ජහ ජරාවක්ම බෑග් වලට බෑග් දෙක තුනකට දාලා ලොකු බෑග් එකට ගෙනල්ලා එතන හලනවා. ඉතින් මේ ඒ විතරක් නෙමෙයි, ප්ලාස්ටික් ලොකු බෝතල්, ඔය වතුර ලොකු බෝතල් බොන ගෙවල් තියෙනවනේ. අන්න ඒ වගේ අය තමයි ඔය වැඩේ කරන්නේ. මොකද සාමාන්‍ය මිනිස්සෙක් මේ කඩෙන් වතුර බෝතල් අරන් බොන්නේ නෑනේ. ඔය ඉඩ කඩ නැති මිනිස්සු තමයි ඔය වගේ ජරා වැඩ කරන්නේ. ඒ නිසා මේ ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. මිනිහව අල්ලගත්තු ගමන් එක්ක පොලිසියට දැනුම් දෙන්න. නැත්තම් එහෙම නැත්තම් ඒ කුණු බෑග් එකයි කියලා ඒ මිනිස්සුන්ගේ වත්තටම දාන්න. කිසිම මේ බය වෙන්න දෙයක් නෑ. මට අහු වුණොත් නම් මං ඒ දේ තමයි අනිවාර්යයෙන්ම කරන්නේ.